ඔයා 2028 වර්ෂයේ ආර්ථික විද්‍යාවෙන් උසස් පෙළ ලියන්න බලාපොරොත්තු වෙන ශිෂ්‍යයෙක්ද? එහෙනම් මේ මැසේජ් එක ඔයා සඳහාමයි. ඔයා කල්පනා කරලා තියෙනවද? ඔයාගේ මේ වසර දෙකක කාල පරතරය තුළ ඔයා ෆිසිකල් ක්ලාස් එකකට ගියොත් එහෙම ඔයා පාවිච්චි කරන ට්‍රාන්ස්පෝර්ට් මාධ්‍ය අනුව සහ ඔයා ක්ලාස් යන්න සූදානම් වීම කියන කාරණා ගත්තාම සාමාන්‍යයෙන් ඔයා මේ වසර දෙකක කාලය තුළ මාසයකට කියන්නේ දවස් 30කට 40ක වගේ කාලයක් ඔයා මේ සඳහා වැය කරනවා කියලා ඔයා කල්පනා කරලා තියෙනවද? ඒ වගේම මේ තරඟකාරී විභාගයේ පරිසරය තුළ ඔයාගේ යාළුවා ඔන්ලයින් ප්ලැට්ෆෝම් එකත් එක්ක සම්බන්ධ වෙලා ක්ලාස් වලට ගියොත් එයා වැඩිපුර දවස් 40ක් විතර ඔයාට වඩා පාඩම් කරලා ඔයාට වඩා හොඳ රිසල්ට් එකක් දානවා කියලා ඔයා හිතලා තියෙනවද? ඉතින් මේ කාලය කළමනාකරණය කිරීම සහ කාලය ඉතිරි කර ගැනීම කියන ගැන හිතුවට පස්සේ අපි ගත්ත තීරණයක් තමයි මේ ඔන්ලයින් ප්ලැට්ෆෝම් ඔස්සේ ඔයාට ක්ලාසස් ආරම්භ කරන එක. ඉතින් 2028 ළමයිට අපි ආර්ථික විද්‍යාව අලුත් ක්ලාස් එක ආරම්භ කරලා තියෙනවා සෙනසුරාදා රාත්‍රී 7:30ට. මෙන්න මේ පේන නම්බර් එකට මැසේජ් එකක් දැම්මොත් ඔයාලට පුළුවන් අපේ ක්ලාසස් එක්ක සම්බන්ධ වෙලා ඔයාගේ මේ විභාගයට තරඟකාරී විභාගයට කාර්යක්ෂමව මුහුණ දෙන්න. ඉතින් ඔයා අපේ නම්බර් එකට මැසේජ් එකක් දැම්මට පස්සේ ඔයා අපි ක්ලාසස් වලට රෙජිස්ටර් කරාම මෙන්න මේ නිබන්ධනය ඇතුළුව තවත් පාඩමට අදාළ නිබන්ධන ගණනාවක් සහ ඔයාලට මැජික් පේපර් එක සහ විශේෂම දේ තමයි ඔයා වෙනුවෙන් නිර්මාණය කරපු ස්ට්‍රැටජික් ප්ලෑන් එක ඔයා විභාගයට කොහොමද මුහුණ දෙන්න ඕනේ කියන එක සම්බන්ධයෙන් අපි හදපු ප්ලෑන් එකත් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන මේ තරඟකාරී විභාගයට ඔයාලට සාර්ථකම ප්‍රතිඵලයක් ලබා ගන්න ඕන නම් ඔයා මේ ලෝකේ තියෙන හොඳම උපක්‍රම හොඳම ස්ට්‍රැටජිස් යූස් කරන්න ඕන. ඉතින් ඒ සඳහා ආරාධනා කරනවා ඔයාට මෙන්න මේ නම්බර් එකට මැසේජ් එකක් දාලා ක්ලාස් එකත් එක්ක සම්බන්ධ වෙලා ජොයින් වෙලා වැඩ කටයුතු දැම්මම ආරම්භ කරන්න පස්සේ පසුතැවීමක් තියාගන්න එපා. ඒ නිසා දැන්ම වැඩේ පටන් ගමු. එහෙනම් ක්ලාස් එකට සම්බන්ධ වෙන්න තොරතුරු ලබා ගන්න පුළුවන්. එහෙනම් අපි සෙනසුරාදා රාත්‍රී 7:30 ක්ලාස් එකේදී හම්බ වෙමු. සියලු දෙනාටම ජය වේවා.